ආයුබෝවන් දුවේ පුතේ හැමෝටම බසරාවත් දවසක් ප්‍රාර්ථනා කරනවා. මම උසස් පෙළ ව්‍යාපාර අධ්‍යයන දේශක තිලංක ගෝවින්ද. මම තීරණය කරලා තියෙනවා මේ වෙනකොට ආපදා තත්ත්වයෙන් යම් අර්බුද වලට මුහුණ දීලා සිටින ලංකාවේ ඉන්න සිංහල මාධ්‍යයෙන් උසස් පෙළ ව්‍යාපාර අධ්‍යයනය හදාරන ඕනෑම දරුවෙකුට අපේ ඔන්ලයින් පන්තිවල 2026 2027 කණ්ඩායම් වල දරුවන් 26 නම් තියරි, 26 නම් තියරි රිවිෂන් දෙකම, 27 නම් තියරි, ඒ දරුවන්ට තමන්ගේ ආපදා ගැටලු 100%ක් නිවාරණය වෙන තුරු අපේ ඔන්ලයින් පන්ති ඇතුලේ නොමිලේ අධ්‍යාපනය ලබා දීමට, ඒ වගේම අපේ සියලු නිබන්ධන PDF ක්‍රමයට නොමිලේ ලබා දෙන්නත් මම තීරණය කරලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝ දන්න යාළුවෝ ඉන්නවා නම් ඒගොල්ලෝ දැන් ඉදිරි මාස දෙක තුනක් හෝ ඊට වැඩි ගණනක් වෙන්නත් පුළුවන්. අනිවාර්යයෙන්ම මේ ගැටලු වලට මුහුණ දීලා ඒවා නිරාකරණය වෙන තුරු 100%ක් සම්පූර්ණයෙන්ම නොමිලේ උගන්වන්න මං තීරණය. ඒ වගේම තමයි පුතේ, යම් දරුවෙකුට මේ අවාසනාවන්ත සිදුවීම නිසා තමන්ගේ මව පියා අහිමි වීමක් වෙලා තියෙනවා නම්, එහෙම නැත්නම් තමන්ගේ නිවස අහිමි වීමක් වෙලා තියෙනවා නම්, හරිද? ඒ කියන්නේ මව පියා හිටියත් ජීවිත නිවස අහිමි වෙලා නම්, හෝ මව හෝ පියා අහිමි වෙලා නම්, ඒ දරුවන්ට විභාගයට යන තුරුම 100%ක් නොමිලේ උගන්වනවා. ස්ථිරයි පුතේ ඒක. ඒ දරුවෝ වෙනුවෙන් මේ දේ මම කරනවා. ඒ ඔයගොල්ලෝ දන්න සහෝදර සහෝදරියෝ ඉන්නවා නම් 2026 27 උසස් පෙළ වාණිජ විෂය ධාරාවෙන් සිංහල මාධ්‍යයෙන් උසස් පෙළ ව්‍යාපාර අධ්‍යයනය හදාරන සහෝදර සහෝදරියන්ට, දරු දරියන්ට, ඥාතීන්ට, හිතවතුන්ට පණිවිඩ දෙන්න. ලංකාව පුරා ඉන්න ඕනම දරුවෙකුට මේ අවස්ථාව විවෘතයි. තමන්ගේ ගැටලු විසඳෙන තුරු මම නොමිලේ උගන්වන්නම්. ඒ වගේම පදිංචි වලට ගෙදර මව හෝ පියා නැති වෙලා නම් විභාගයට මුහුණ දෙනකල් උගන්වන්නම්. ඊට පස්සෙත් අපෙන් වෙන්න ඕන දෙයක් තියෙනවා නම් අනිවාර්යෙන් කරන්නම්. මම ඉල්ලා සිටිනවා මේ පණිවිඩය පුළුවන් තරම් රට පුරා හැමෝම වෙනුවෙන් බෙදා හරින්න. මේක ගුරුවරයෙක් හැටියට මට කරන්න පුළුවන් වටිනාම දේ. ස්තුතියි.